සාදරයෙන් පිළිගන්නවා SLටෙක් YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ අරගෙන ඉන්නේ ඔයාලගේ තියෙන Facebook account එක. ඉතින් ඔයාලා normal හදලා තියෙන Facebook account එක follow කරන විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේකේ page කිසිම දෙයක් හදන්න ඔයාලගේ normal Facebook account එකම තමයි අපි වෙනස් කරන්නේ follow කරන විදිහට. ඉතින් අපි ඊට පස්සේ මේක වෙනස් කරලා පස්සේ ඔයාලට පෙන්නන්නේ follow button එක. දැන් add friend කියලා තියෙන තැනට ඔයාලට පෙන්නන්නේ මේ setting එක වෙනස් කරලා පස්සේ follow button එකක්. ඉතින් ඔයාලා ඒක මුලින්ම හදන්න කිසිම app එකක් මේකට භාවිත කරන්නේ නැහැ. Facebook ඇපලිකේෂන් එක ඇතුළෙන්ම තමයි මේක හදන්නේ. ඉතින් ඔයාලා ඒකට මුලින්ම කරන්න ඕනේ Facebook ඇපලිකේෂන් එක ඔයාලගේ මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා Facebook ඇපලිකේෂන් එක අරගෙන ඉවරලා ඔයාලා යන්න ඕනේ ඇප් එකට. ඉතින් සාමාන්‍යයෙන් මේකේ account එකක් හදන විදිහ ඕනෙ කෙනෙක් දන්නවා. ඉතින් ඔයාලා Facebook ඇපලිකේෂන් එකට ගියාට පස්සේ account එකක් හදන්න ඕනේ. ඔයාලගේ නම දීලා ෆෝන් නම්බර් එකක් දීලා ඔයා මේක ඇතුලේ account එකක් හදාගන්න ඕනේ. ඉතින් account එකක් හදාගත්තට පස්සේ ඔයාලා යන්න ඕනේ ප්‍රොෆයිල් එකට. ඉතින් මේ විදිහට ප්‍රොෆයිල් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන එහා පැත්තේ තියෙන ඩොට් 3. ඉතින් අන්නේ ඩොට් 3 ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ විදිහට ඇති. ඊට පස්සේ ඩොට් 3 ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ යටට යන්න ඕනේ. යටට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා turn on professional mode කියලා. ඉතින් අන්නේ turn on professional mode කියන එක ඔයාලා දෙන්න ඕනේ. ඉතින් දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එනවා. ඉතින් මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාලා දෙන්න ඕනේ මෙතන turn on කරලා නිල් පාටට තියෙන turn on කියන එක ඔයාලා දෙන්න ඕනේ. ඉතින් දුන්නාට පස්සේ ඔයාලගේ මෙන්න මේ විදිහට ටිකක් ලෝඩ් වෙනවා. ඉතින් මෙතනින් මගේ දැන් something went wrong කියලා වැටුණා. ඉතින් ඔයාලගෙත් එහෙම සමහර විට ඒක වැටෙන්නේ නැති වෙයි. ඉතින් සමහරට වැටුනොත් ඔයාලා කරන්න ඕනේ මේ විදිහම ආයෙ පාරක් turn on කියන දෙන්න ඕනේ. ඊට පස්සේ ආයෙ පාරක් ඒ විදිහට please try again කියලා මගේ ආවා. ඊට පස්සේ මෙතනින් කට් වෙන්න ඕනේ. කට් වුණාට පස්සේ මෙහෙම තියෙන එක ඔයාලා මෙන්න refresh කරන්න ඕනේ. රීෆ්‍රෙෂ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන ඒ වගේ වැටුණත් මෙතනදී ඔයාලගේ Facebook account එක follow කරන විදිහට වැටලා තියෙනවා. ඉතින් අපි මෙතන එක පෙන්නන්න මම මෙතන කියලා view as දීලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ Facebook account එක ඔයාලා ප්‍රොෆෙෂනල් මොඩ් දාලා ෆලෝ කරගත්තට පස්සේ අනිත් අයට ඔයාගේ account එක පේන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ වගේ ෆලෝ කියන තැනට දීලා ඔයාලගේ ෆලෝ දුන්නට පස්සේ ඔයාලා කට්ටියට ෆලෝ කරන්න පුළුවන්. ඉතින් මම ඉන්නේ මේ විදිහට තමයි ඔයාලගේ account එක ෆලෝ කරන විදිහට හදාගන්නේ. හරි. ඊට පස්සේ ඔයාලගේ account එකේ මේ විදිහට ප්‍රොෆෙෂනල් මොඩ් එක ඔන් කරගත්තට පස්සේ ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔන් වුණාට පස්සේ ඔයාලගේ ප්‍රොෆෙෂනල් මොඩ් එක ඔයාලට එපා නම් ආයි පාර normal තිබ්බ විදිහටම ගන්න ඕන නම් ඒක turn off කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට කරන්න ඕන ආයි පාර මෙතන එහා පැත්තේ තියෙන ඩොට් 3 ක්ලික් කරන්න ඕනේ. ඩොට් 3 ක්ලික් කරාට පස්සේ ඔයාලා යන්න ඕනේ ආයි පාර. ඊට පස්සේ ඔයාලට බලා ගන්නවා කලින් turn on කියලා තිබ්බ එක දැන් turn off ප්‍රොෆෙෂනල් මොඩ් කියලා දෙනවා. ඉතින් අන්න ඒක ඔයාලා ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මෙතනින් අහනවා continue දෙන්න කියලා. ඉතින් ඊට පස්සේ අපි මෙතනින් continue දෙන්න ඕනේ. continue දුන්නාට පස්සේ ආයි පාරක් මෙතන තියෙනවා turn off කියලා. අන්නේ turn off කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා turn off දුන්නාට පස්සේ මෙතනින් පෙන්නනවා professional mode turned off successfully කියලා. ඉතින් අන්න ඒ විදිහට ආවට පස්සේ ඔයාලා මෙතනින් close දෙන්න ඕනේ. ඉතින් හරි ඊට පස්සේ දැන් ඔයාලට close දුන්නාට පස්සේ ඔයාලා ආයෙ බලා ගන්න පුළුවන් කලින් තිබ්බ විදිහම ඔයාලගේ Facebook account එක normal account එකක් විදිහටම හැදිලා තියෙනවා. ඉතින් මේක තමයි මේ වීඩියෝෙන් ගෙනාවේ. ඉතින් මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් channel එක subscribe කරලා like කරලා